අපිට දැන් ඕන වෙනවා පොටෙන්ෂියෝමීටර් එකක්. ඒක 10k හරි 20k හරි ගන්න පුළුවන් නම් හොඳයි. 50k ගත්තාම ඒකේ ෆෑන් ස්පීඩ් එක ලෝ ස්පීඩ් ගන්න පොඩ්ඩක් අමාරු වෙනවා. ඊට පස්සේ අපිට npn ට්‍රාන්සිස්ටර් එක ඕන එක D313 හරි C2233 හරි අපිට ගන්න පුළුවන්. හරි ඒ සමානව යන මේ ට්‍රාන්සිස්ටර් එක පුළුවන්. ඊට පස්සේ අපිට වයර් කැලි 4ක් ඕන වෙනවා. දැන් අපි බලමු මේක සම්බන්ධ කරගන්න ආකාරය කොහොමද කියලා. අපි ට්‍රාන්සිස්ටර් එක ගත්තාම එකේ පින් 3ක් හම්බ වෙනවා අපිට. ඒක මම මේ සයිඩ් එකෙන් දාලා තියෙනවා. එක බේස් එක, කලෙක්ටර්, එමිටර් කියලා. ඊට පස්සේ අපි මේ ට්‍රාන්සිස්ටරේ පින් 3 පොඩ්ඩක් ඈඩ් කරලා ඒක පොටෙන්ෂියෝමීටරයට බවුත් කරගන්න පුළුවන් විදිහට පොඩ්ඩක් හදා ගන්නවා. එතකොට අපිට ඒක එකපාර බවුත් කරගන්න පුළුවන්. අපි දැන් EN ටිකක් තියලා පොටෙන්ෂියෝමීටරේ පින් 3 බවුත් කරගන්නවා. එතකොට අපිට ඒක දෙවෙනි පාර පාස් ගන්නකොට ඒක ලේසි EN තියෙන හන්දා. ඒ වගේම ට්‍රාන්සිස්ටරේටත් අපි ඒ විදිහටම EN තියලා පාස් ගන්නවා. හරි අපි දැන් පොටෙන්ෂියෝමීටර් ට්‍රාන්ස්මිටර් දෙකම පාස් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි දැන් මේක සම්බන්ධ කරන ආකාරය බලමු. පොටෙන්ෂියෝමීටරේ පින් 3 අපේ ඉස්සරහට එන විදිහට තියලා ට්‍රාන්ස්මිටරේ කළු පාට චූටි කෑල්ල උඩ අතර එන විදිහට තියලා මේ පින්තූරේ පේන විදිහට තියා ගන්නවා. එතකොට ට්‍රාන්ස්මිටරේ මැද පින් එක පොටෙන්ෂියෝමීටරේ කිරවලේ පින් එකටත් ට්‍රාන්ස්මිටරේ කිරවලේ පින් එක පොටෙන්ෂියෝමීටරේ මැද පින් එකටත් එන එක තමයි සම්බන්ධ කරලා අපි කලින් EM පාස් ගත්ත එක හන්ද තමයි දැන් මේක අපිට පොඩ්ඩක් පාස් ගන්න ලේසි වෙලා තියෙන්නේ. අපි දැන් ට්‍රාන්ස්මිටරේ පොටෙන්ෂියෝමීටරේ දෙක එකට පාස් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි වයර් ටික සම්බන්ධ කරන ආකාරය පොඩ්ඩක් බලමු. අපි වයර් හතරෙත් EN ටිකක් තියා ගන්නවා. ඒක වයර් ටික පාස් ගන්න ලේසි වෙන්න.
ට්‍රාන්ස්මිටරේ කෙරෝලේ පින් එකට අපි රතු පාට වයරයක් සම්බන්ධ කරනවා මේ ආකාරයට. ඊගොඩ ට්‍රාන්ස්මිටරේ මැද පින් එකට ඇයි පොටෙන්ෂියෝමීටරේ කෙරෝලේ පින් එකටයි තව රතු පාට වයරයක් සම්බන්ධ කරනවා. ඒ දෙක තමයි අපේ 12 වෝල්ට් සප්ලයි එකට ඉන් එකයි අවුට් එකයි වෙන්නේ. අපි දැන් මැද පින් එකට සම්බන්ධ කරනවා. ඒක තමයි 12 වෝල්ට් ඉන් එක වෙන්නේ. අපි කලින් සම්බන්ධ කරපු වයරේ 12 වෝල්ට් අවුට් එක. ඒක යනවා කෙලින්ම ෆෑන් එකට. රතු පාට වයර් දෙක සම අපේ ධන වයර් දෙක අපි ඊගාවට සම්බන්ධ කරනවා කළු පාට වයර් එක. ඒක පොටෙන්ෂියෝමීටරේ කෙරවලේ පින් එකට සම්බන්ධ කරා නම් හරි. ඒකට මුකුත් පාසල් නැති පින් එක තියෙන. අන්න ඒ පින් එක තමයි ඒක සම්බන්ධ කරන්න ඕනේ. ඒක යනවා 12 වෝල්ට් ඉන් එකයි අවුට් එකයි දෙකම එකම පින් එකට සම්බන්ධ කරන්න ඕනේ. කළු පාට වයර් දෙක තමයි අපි ඍණ වයර් දෙක විදිහට අරන් තින්නේ. රතු පාට වයර් දෙක ධන විදිහටත් පොටෙන්ෂියම් රතු පාට මැද්දේ තියෙන වයර් එක 12 වෝල්ට් ඉන් එකයි රතු පාට කෙරෝලේ තියෙන වයර් එක 12 වෝල්ට් අවුට් එක. ඒ විදිහට තමයි අපි සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඊට පස්සේ රතු පාට කෙරෝලේ තියෙන වයර් එක ෆෑන් එකට යන විදිහටත් පොටෙන්ෂියෝමීටරේ කෙරවලේ පින් එකට සම්බන්ධ කරලා තියෙන වයර් එක 12 වෝල්ට් ඍණ වයර් එක විදිහට අපි සම්බන්ධ කරගන්නවා. දැන් අපි වයර් සම්බන්ධ කරගෙන ඉවරයි. අපි මම මෙතන වීඩියෝ එකේ මැද්දෙන් දාන්නම් ඒ වයර් සම්බන්ධ කරන ආකාරය ගැන සර්කිට් එක ගැන ෆොටෝ එකක්. දැන් අපි ෆෑන් එකේ සර්කිට් එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු පොල්කටු අඟුරු ලිප හදාගන්නේ කොහොමද කියලා. මම ඒකට ගන්නවා AC ගෑස් ටැංකියක් හිස් එකක්. ඒක 410 ගෑස් ටැංකියක්. ඒකේ උඩින් මම ඒක දෙකට බෙදින් පලාගෙන ඒක ඊට පස්සේ පොඩ්ඩක් පාස්සගෙන තියෙනවා. ඊට පස්සේ මේ බින්දුවේ පේන මේ විදිහට ඊට පස්සේ ඒකේ ඩක්කයක් අපි හදා ගන්න ඕන හන්දා පොඩි කොටු කෑල්ලක් කපාගෙන තියෙනවා. ඊට පස්සේ මම ඒකට කකුල් තුනක් පාස්සගෙන තියෙනවා මං ගාව තිබ්බ L ඇන්ගල් වලින්. අපි අර උඩින් පාස්සගත්ත ඒ පියනට සිදුරු විදලා තියෙනවා. ඒ මොකද ඇතුලේ තියෙන එයා එක උඩ ඇතිලිය වෙත එන්න ඕන හන්දා
දැන් බලමු මේකේ ඩක් එක අපි හදාගන්නේ කොහොමද කියලා. මොකද මේකේ ෆෑන් එක සවි කරන්න ඕන හන්දා ඒකට අපි අමානෝ තහඩු හරි මොකක් හරි තහඩු කෑල්ලක් අරගෙන ඒක අපි සන් බොක්ස් එකක් වගේ දෙයක් අරගෙන ඒකේ තියලා ඒක නමා ගන්න පුළුවන්. අපි අරන් තියෙන ෆෑන් එකට සෙන්ටිමීටර් 9ක් පල්ල තියෙනවා. ඒ හන්ද අපි සෙන්ටිමීටර් 9ක් පල්ල තියෙන විදිහට තමයි තහඩු කෑල්ල හදාගෙන තියෙන්නේ. දැන් අපි මේක සම්බන්ධ කරලා තියෙනවා 12 watt power supply එකට. ඒකෙන් අපි හදාගත්ත සර්කිට් එක ෆෑන් එකට සම්බන්ධ කරලා තියෙනවා. දැන් මේක low speed කරගෙනවා high speed එකට යනවා එහෙනම් බලා ගන්න පුළුවන් ඕනට. දැන් බලමු මේක අපි polkatu අඟුරු දාලා පත්තු කරලා ඒකේ තත්ත්වය කොහොමද කියලා. දැන් ඔයාලට මෙතන අපි හදාගත්ත ලිපේ දැල්ල බලා ගන්න පුළුවන් polkatu අඟුරු ලිපේ දැල්ල කොහොමද කියලා. අපි මෙතන 230 සප්ලයි එකට සම්බන්ධ කරලා තියෙනවා 12 watt power pack එකක් කරා.